ශ්‍රී ලංකාව මගේ රට මොන විදිහේ රටක්ද කියලා කවුරු හරි මගෙන් ඇහුවොත් විපතකදී අහක නොබලන කා කියන හිත් තියෙන උන් ඉන්න රටක්. ගං දියට වඩා හිඟයි කිව්ව ලේ ගඟක් මොහොතකින් දන් දෙන රටක්. ටික්ටොක් කාරයෝ අරුම් මුන් කියලා හංවඩු ගහපු මිනිස්සුම රටේ උන් වෙනුවෙන් වැඩ කරන අරුම පුදුම රටක්. වෙනත් ජීවිතයක් වෙනුවෙන් තමන්ගේ ජීවිතය සතේකට මායිම් නොකරන උන් ඉන්න රටක්. මෙච්චර විපතක් වෙලා තියෙද්දිත් සතෙක්ට කුසගින්නේ ඉන්න නොවුණු රටක්. තමන්ට තියෙන වටිනම දේ අනුන් වෙනුවෙන් දෙවරක් නොහිත දෙන්න පුළුවන් උන් ඉන්න රටක්. කොඳු කඩන් හම්බ කරන සල්ලි ටික රටේ උන් වෙනුවෙන් දෙන රටවිරුවන් ඉන්න රටක්. මොන විපතක් ආවත් යට කරන්න බැරි මනුස්සකමින් පිරුණු ආදරණීය ශ්‍රී ලංකාව. ඒ තමයි මගේ රට. දිවා රෑ නොබලා උස් පහත්කම් නොබලා වැඩ කරපු වැඩ කරන හැමෝටම රෙස්පෙක්ට්. ඒ වගේම මේක පටන් ගත්තා විතරයි. දැන් තමයි අපිට හොඳටම වැඩ කරන්න තියෙන්නේ. හැමෝම එකතු වෙලා හදමු ශ්‍රී ලංකා.